ආයුබෝවන් ඔයාලට මගේ ලෙස්කු කුකින් channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා අද දවසේදී. ඉතින් මම අදත් ඔයාලට රසවත් කෑමක් අරගෙන ආවා. මම අද අරගෙන ආවේ ඔයාලට කොහොමද ගෙදරදිම හරිම රසට පිරිසුදුව කොත්තුවක් හදාගන්න හැටි කියලා දෙන්න. ඔයාලා මගේ කුකින් channel එක තාමත් subscribe කරලා නැත්නම් Let's Cook Cooking channel එක subscribe කරන්න. ඉතින් අපි බලමු හරිම ලේසියට පහසුවට රසවත් රසකාරක නැතුව කොහොමද ගෙදරදී කොත්තුවක් හදාගන්නේ කියලා. පළමුවෙන්ම පිටි ටිකයි ලුණු ටිකයි හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි වතුර ටිකෙන් ටික දාලා තමයි පිටි මූලිය අනා ගන්න ඕනි. එකපාර වතුර ටික දාගත්තොත් අවශ්‍ය පදමට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ හින්දා වතුර ටික ටික දාලා තමයි පිටි මූලිය අනාගන්නේ. පිටි ටික හොඳට වතුර දාලා මික්ස් කරගත්තට පස්සේ අපි ලෑල්ලක් උඩට පිටි ටිකක් ඉහලා පිටි මෝලිය ලෑල්ල උඩ තියලා හොඳට විනාඩි 5ක් විතර මේක නීට් කරගන්න ඕනේ. ඊට පස්සේ මේක කුඩා බෝල 4කට අපි වෙන් කරගෙන භාජනයකට දාලා වහලා විනාඩි 15ක් විතර තියනවා. විනාඩි 15කට පස්සේ කලින් හදාගත්ත රොටි බෝල එකින් එක අරගෙන පිටි ඉයගත්ත ලෑල්ලක් උඩින් තියලා පුංචි රොටි හදා ගන්නවා. ඊට පස්සේ හදාගත්ත පුංචි රොටි උඩ බ්‍රෂ් එකක් ආධාරයෙන් තෙල් ආලේප කරගන්න ඕනි. මේකෙදී ඔයාලට කැමති තෙල් වර්ගයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම නම් මේකට පාවිච්චි කරේ ඔලිව් ඔයිල්. ඊට පස්සේ තෙල් ගාගත්ත රොටි එක උඩ එක තියාගන්න ඕන. එක උඩ එක තියපු රොටි ටික අපි එකට අරගන්නවා. අරගෙන අහපව පිටිය ගත්ත ලෑල්ලක් උඩ තියලා හොඳට ඒක තනි රොටියක් විදිහට ෆ්ලැට් කරගන්න. රොටි
හදාගන්න භාවිතා කරන තැටිය රත් වෙන්න අරින්න. ඊට පස්සේ ඒක අපි හරි හදාගත්ත තනි රොටිය පෑන් එක උඩට දාලා හොඳට දෙපැත්තම සාමාන්‍යයෙන් අපි රොටි හදාගන්න විදිහට දෙපැත්තම දාලා උයා ගන්නවා. විදිහට උයාගත්ත රොටි ටික ඇලුමිනියම් ෆෝයිල් එකක් උඩින් හරි ඔයිල් පේපර් එකක් උඩින් හරි තියලා ඔතාගෙන පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියන්න. දැන් අපි කරන්න තියෙන්නේ ෆ්‍රිජ් එකේ දාපු රොටි ටික අරගෙන හීනියට කපා ගන්න එක. දැන් අපි බලමු කොත්තුව හදාගන්නේ කොහොමද කියලා.